You didn't get me? Ah, thank you. Thank you. Please sit. Yeah. අද දින මහජන ආරක්ෂක අමාත්‍ය අන්තේ ලේකම්වරයා විසින් මා වැඩ භාර ගත්තා. මෙම මහජන ආරක්ෂක අමාත්‍ය අන්තේ යටතට ගැනෙන ශ්‍රී ලංකා පොලිසිය, ආගමන විගමන දෙපාර්තමේන්තුව, පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව, රාජ්‍ය නූන සංවිධාන ලියාපදිංචි පිළිබඳ ලේකම් කාර්යාලය මෙම අමාත්‍යන්ත යටතට ගැරෙනවා. මෙම ආයතනවලින් මහජනතාවට සිදුවන සේවය ඉතා කාර්යක්ෂමක් ලෙසත් පලදායි ලෙසත් ඉටු කිරීම අපේ නව රජයේ අභිප්‍රාය. ඒ අරමුණ ඉටුකර ගැනීමට ඔබ සියලු දෙනාගේම සහයෝගය මම අපේක්ෂා කරනවා. බොහොම ස්තුතියි.